හලෝ ගයිස්, කොහොමද ඉතින් මේ සුබ උදෑසනක් හැමෝටම. මේ අපේ ගෲප් එකේ දීපු සිග්නල් වගයක් පෙන්නන්න මං ආවේ. ඔයගොල්ලන්ට මේ පොඩ්ඩක් බලන්නකෝ මේ මං දීපු සිග්නල් ටික මං මේ ඊයේ රෑ දැම්මේ ඊයේ 12ට විතර හරිද? මේ ටයිම් ටික කියන්නේ සාමාන්‍ය ලොකු කෑල්ලක් අදීවි කියලා හිතපු ටයිම් ටිකක් දැම්මේ. ඒක නම් ඇදලා තිබ්බේ 8යි ගානට වගේ හරි මැද මං දීපු ටයිම් දෙක මැද ඇදලා තිබ්බා. 11 ගානට. හරිද? බලන්නකෝ මං දීපු අපේ ගෲප් එකේ මේ දීපු සිග්නල් ටිකක් පෙන්නන්න මං මේ බලන්නකෝ. එතන 200 ගානට 440යි 65යි 24යි හරිද? 24යි 15යි 13යි 18යි 14යි මේ අපේ VIP group එකේ ඉන්න එක්කෙනෙක් මේ ප්‍රොෆිට් කාඩ් එකකුත් දාලා තියෙනවා බෙට් කරලා මේ සිග්නල් එකකට. එක සිග්නල් යන්න පොඩ්ඩක් අවුල් ගිහිල්ලා 5යි ගානෙන් කැඩිලා තියෙනවා. ඒ අනිත් එක 11යි. තව ප්‍රොෆිට් එකක් දාලා තියෙනවා 48 වින් කියලා දාලා තියෙනවා. එයා බෙට් කරලා තියෙනවා 60ක් දාලා 17න් කඩලා තියෙනවා. 1042ක් කෑල්ල තියෙනවා. අනිත් එක කඩලා තියෙනවා 6න්. ඒකට ඇවිල්ලා තියෙනවා 535ක්. ඊට පස්සේ සිග්නල් එක 98ට ගිහිල්ලා තියෙනවා. ඔය පාර මේ සිග්නල් ඉල්ලලා තියෙනවා. හරිද? මේ 200 කෑල්ලක් ගිහිල්ලා මේ අඩන මූණක් දාලා තියෙනවා. හරිද? ඒක එයාට අල්ලන්න බැරි වෙලා. මේ තියෙන්නේ අද මේ උදේ ගහපු කෝල් අප් එක ප්‍රොෆිට් කාඩ් ටික. හරිද? බලන්නකෝ කොහොමද ප්‍රොෆිට් එක කියලා. ඔහොම තමයි. අපේ ගෲප් එකේ VIP set වෙලා ඉන්න කට්ටියට ගේමක් ගහන්න පුළුවන්. මේ තියෙන්නේ මේත් කෝල් අප් එකක් තමයි මේ තියෙන්නේ. 500ක් දාලා 19න් ගලවුවා. මේ තියෙන්නේ මෙන්න මේ අයියා තමයි සෙල්ලම් කරේ අපිත් එක්ක. හරිද? මේ එයා දාපු මේ උණු උණු බඩු කියලා දාලා තින්න මේ ගියා. හරිද? ඊට පස්සේ තව මං ටිකක් සිග්නල් ටිකක් දුන්නා දැන් ටික කලින්. මේ තියෙන සිග්නල් හයක් දුන්නා. හයෙන් එකයි මේකක් දීලා තියෙන 18ට 100 ගානට එකක් ඇදලා තියෙනවා. ආයේ 20 එකක් අවුල් ගිහිල්ලා තියෙනවා. අනිත් එක 35න් කැඩලා තියෙනවා. ආයේ මේ අපේ අනිත් ඇඩ්මින් ඉන්න මල්ලි දීලා තියෙනවා සිග්නල් දෙකක්. ඒ දෙකම 25යි 80යි. හරිද? ආයේ 30ට එකක් ගිහලා තියෙනවා. මං දීපු සිග්නල් එකේ 0 මයිනස් කියා අපේ මල්ලි සිග්නල් එකක් දාලා තියෙනවා. හරිද? ඔන්න ඔහොම තමයි අපේ VIP එකේ සිග්නල් දෙන්නේ. හරිද? ඔයගොල්ලෝ කැමති නම් අපේ VIP එකේ සෙට් වෙලා ගේමක් ගහ ගන්න පුළුවන්. හැමෝම සෙට් වෙන්න මේ අනිවාර්යෙන් වාසියක් තමයි මැච් එකක් ගහ ගන්න පුළුවන්. කට්ටිය සෙට් වෙලා ඉන්නේ.